ඉතින් කාලෙකින් මේ වීඩියෝ එකක් දාන්න බැරි වුණා අපිට. ඒක නිසා මේ පොඩි වීඩියෝ එකක් කරන්න කියලා හිතුණා. මේ ඊට පස්සේ අපි ආවද නුවර තියෙන මන්දාරම් නුවර කියලා පැත්තක් සමහර ඔයාලා ගොඩක් කට්ටිය දන්නවා ඇති. මේ මන්දාරම් නුවර තියෙනවා දියැලි කිහිපයක්ම තියෙනවා මේ පැත්තේ. එක්කෝ රිසෝට් කියලා මෙතන තියෙන හොටෙල් එකක් සමහර විට ඔයාලා දන්නවත් ඇති, දැකලත් ඇති. මේ අපි අද ආවා එහෙට හදිස්සිය මේක ප්ලෑන් කරලා දාගත්ත දෙයක් නෙවෙයි. ඊට පස්සේ හිතුණා අපිට එන්න ඕනේ කියලා. ඊට පස්සේ අද ආවා. මමයි අපේ තව යාළුවෙක් එක්ක ආවේ. ඉතින් මේ ලස්සන ඩ්‍රෝන් ෂොට් වගේකුත් දාන්න හිතන් ඉන්නවා. ඒකත් දාලා පොඩි vlog එකක් දෙන්න. ලොකු vlog එකක් නෙමෙයි මේක. මේ ගොඩ කාලෙක වීඩියෝ එකක් දාන්න බැරුණා. ඒ නිසා තමයි මේ පොඩ්ඩක් ආවේ අද. මේ ඉතින් මේ යාළුවත් ඉන්නවා. තව දෙයක් තියෙනවා මේ දියැලට ඇත්තටම එනවනම් එතන තියෙනවා හෙකෝ රිසෝට් කියලා මේ හොටෙල් එක. කට්ටිය කියන්නේ යාළගේ ප්‍රයිවට් ප්‍රොපර්ටි එකක් කියලා ඒක. ඒ වුණාට මේ ගමේ කට්ටිය නම් කියන්නේ ඒක ප්‍රයිවට් ප්‍රොපර්ටි එකක් නෙමෙයි කියලා. හෙකෝ රිසෝට් හොටෙල් එකේ ෆෝන් නම්බර් එකක් දාලා තිනවා එතන. ඔයාලා එතකොට ඒ ෆෝන් නම්බර් එකට කතා කරලා යාළව දැනුවත් කරලා තමයි මෙහෙට එන්න ඕනේ යනවනම්. අනිත් ඒ කියන්න ඕනේ පාර නම් ගොඩක් අමාරුයි. සෆාරි කැබ් තියනවා මෙහෙන් එනවනම් ඔයාලට මේ කතා කරලා ඒවා මේ ප්ලෑන් කරලා එන්න පුළුවන්. මේ අපි නම් ආවේ දන්නෙත් නෑ මේ පාර මේ ගොඩක් මේ ආවලන් කියලා. ඇත්තම පාර ගොඩක් කැඩලා තින්නේ මේ අපි බයික් එකේ ආවේ. එහෙම තමයි ඉතින් ඔයාලත් එන්න හරිම ලස්සනයි. ඔයාලා ඩ්‍රෝන් ෂොට් ටික බලන්න. අපි ආයේ මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. ජය වේවා.